විශාඛා සෝවාන් වුණේ අවුරුදු කීයද? 7 දී. දෙයි හාමුදුරනේ 16 දී කසාද බැඳලා ළමයි 20ක් හැදුවනේ. අද විශාඛා හිටියොත් මොකක් කියයිද? මේ බලන්නකො බුදුහාමුදුරුවෝ සෝවාන් කියන මොන සෝවාන්ද? තියෙන විෂයට ළමයි 20ක් හදාගෙන. කියන්නේ නැද්ද? අනිවාර්යෙන් කියනවනේ, ඒක මිනිස් ස්වභාවය. ඒ කියන්නේ අපි සෝවාන් කියලා දැක්කේ මොකද්ද? සෝවාන් වෙච්ච ගමන් බබාලා හම්බ වෙන්න බෑ. සතුටින් ඉන්න බෑ. හිනා වෙන්න, මනුස්සයාගේ අතින්වත් අල්ලන්න බෑ. නේද? මනුස්සයත් එක්ක බැරි වෙලා හරි අතින් අල්ලගෙන කොහේ හරි ගියොත් කිය බොරු මොන විසාක සෝවාන්ද? පේන්නේ නැද්ද තියෙන දැඟලිල්ල? ඒ නිසා ඉස්සෙල්ලම ඔය ඔළුවේ තියෙන මනස්ගාත ටික බිමින් තියන්න. මං ඔය නැත්තන් මේ මාර්ගඵලයකට යන්න උදව් කරන කෙනෙක්. ඒ නිසා මනස්ගාත ඔක්කොම බිමින් තියලා සාමාන්‍ය මනුෂ්‍ය ගති ස්වභාවය පිළිබඳව අධ්‍යයනය කරන්න. සාමාන්‍ය මනුෂ්‍යයෙක් මේ ලෝකයේ තුල ජීවත් වෙද්දී පින්වත්නි.